කාන්තාවන් බොහෝ විට උප්පත්තියෙන්ම පිරිමින්ට වඩා වෙනස් ගති ලක්ෂණ පෙන්නුම් කරනවා. 1. හැඟීම් පාලනය. කාන්තාවන් බොහෝ විට දුරදිග නොබලා කතා කරන අතර පිරිමුන් බොහෝ විට දුරදිග නොබලා ක්‍රියා කරනු ලබනවා. මල්ටිටාස්කින් හැකියාව. කාන්තාවන්ගේ මොළය සැකසී ඇති ආකාරය අනුව ඔවුනට එකවර කාර්යයන් රැසක නිරත වීමේ හැකියාව හෙවත් මල්ටිටාස්කින් හැකියාව පවතිනවා. එම නිසා ඔවුන් රූපවාහිනිය නරඹමින් රාත්‍රී ආහාරය සකස් කරමින් ඔබ සමග සංවාදයේ දෙනවා නම් ඔබ කෝප විය යුතු නැහැ. ඇය සිටින්නේ ඔබ පවසන දෙයට හොඳින් සවන් දෙමිනුයි. නමුත් පිරිමි මොළය සැකසී ඇත්තේ එක් වරකට එක් කාර්යක පමණක නිරත වීමට හැකිවන ලෙසයි. එම නිසා ඔහු රූපවාහිනිය නරඹන අතරේ ඔබට සවන් දෙමින් සිටින බව පෙන්වුවත් ඔබ පවසන්නේ මොනවාද යන්න කිසිදු අදහසක් ඔහුට නැහැ. 4. කාන්තාවන් ඔවුනට පැවසීමට අවශ්‍ය බොහෝ දේ ව්‍යංගාර්ථයෙන් ඉදිරිපත් කරනු ලබනවා. නමුත් බොහෝ පිරිමින් ඔවුනට පැවසීමට අවශ්‍ය කාරණාව ඍජුව පවසනු ලබනවා. බොරු කීමේ හැකියාව. මිනිසුන්ගේ මුහුණේ හැඟීම් සහ අංග චලන හඳුනා ගැනීමේ විශේෂ හැකියාවක් කාන්තා මොළේ සතු වෙනවා. එම නිසා පිරිමියෙකු කාන්තාවන්ගේ මුහුණට බොරුවක් කී විට ඇය එය ඉතා පහසුවෙන් හසු කරගනු ලබනවා. පිරිමියෙකු කාන්තාවක් ඉදිරියේදී කතා කරන විට ඇය ඔහුගේ මුවින් පිටවන වචනවලට වඩා ඔහුගේ මුහුණේ හැඟීම් සහ ඔහුගේ අංග චලනවලට ඇයගේ අවධානය යොමු කරනවා. නමුත් පිරිමියෙකුගේ මොළයට මෙම හැකියාව නොමැති නිසා කාන්තාවන් පිරිමින් ඉදිරියේ බොරු කියා ඔවුන්ව පහසුවෙන් රවට්ටනු ලබනවා. ගැටළු විසඳීමේ හැකියාව. පිරිමියෙකුට ප්‍රශ්න රාශියක් ඇති විට ඔහු ඒ එක එක ප්‍රශ්නය මොළයේ වෙනස් වෙනස් ස්ථානවල රඳවා ඒ එක් එක් ප්‍රශ්න වෙන වෙනමගෙන ඒවාට පිළිතුරු සොයනු ලබනවා. පිරිමියෙකු ගැටලුවකට මුහුණ දුන් විට ඔහු තනිවි අහස පොළව ගැටලීමට මෙන් කල්පනා කරන්නේ එම නිසයි. නමුත් කාන්තා මොළයට ප්‍රශ්න වර්ගීකරණය කිරීමේ හැකියාවක් උපදින්ම නැහැ. එම නිසා කාන්තාවකට ප්‍රශ්න රාශියක් ඇති විට ඇය එය දකින්නේ එකිනෙකට සම්බන්ධ වූ විශාල ප්‍රශ්නයක් ලෙස පමණයි. එවිට ඇයට අවශ්‍ය කිසිවෙකු හෝ ඇගේ ප්‍රශ්නවලට සවන් දීම පමණයි. කිසිවෙකු හෝ සමග ඇගේ ප්‍රශ්න පැවසූ විට ඇගේ සිතට සැහැල්ලුවක් දැනෙන අතර ප්‍රශ්න විසඳුවාද නැද්ද යන්න ඇයට ගැටලුවක් ගෙන දෙන්නේ නැහැ. රැකියාව සහ සම්බන්ධතා. කාන්තාවක් ඇගේ සම්බන්ධතා පිළිබඳව සෑහීමකට පත්වන්නේ නැතිනම් ඇයට ඇයගේ රැකියාව පිළිබඳ අවධානය යොමු කිරීම අපහසු වෙනවා. ඒ වගේම පිරිමියෙකු ඔහුගේ රැකියාව පිළිබඳව සෑහීමකට පත් නොවේ නම් ඔහුට ඔහුගේ සම්බන්ධතා පිළිබඳව අවධානය යොමු කිරීම අපහසු වෙනවා. භාෂා හැකියාව. පිරිමින්ට වඩා කාන්තාවන්ට ඉතා පහසුවෙන් අලුත් භාෂාවන් ඉගෙන ගැනීමේ හැකියාව පවතින නමුත් ඔවුන්ට ගැටලු විසඳීමේ හැකියාව තරමක් අඩුයි. පිරිමින්ට කාන්තාවන්ට මෙන් පහසුවෙන් අලුත් භාෂාවන් ඉගෙන ගැනීමේ හැකියාවක් නැති නමුත් ඔවුන්ට ගැටලු විසඳීමට සහජ හැකියාවක් පවතිනවා. ළමා වියේදී පිරිමි දරුවන්ට වඩා ඉක්මනින් ගැහැණු දරුවන් කතා කිරීම ආරම්භ කරන්නේ මේ හේතුවෙන්. රියපදවීමේ හැකියාව. පිරිමියෙකු රියපදවන විට ඔහුගේ මොළයේ විශ්ලේෂණ කාර්ය සඳහා වෙන් වී ඇති ප්‍රදේශ බෙහෙවින් ක්‍රියාකාරී වනවා. පිරිමියෙකු රියපදවන විට දුරින් එන වස්තුවක් දුටු විට ඔහුගේ මොළය
ඒ ෂණිකව හඳුනාගෙන එහි වේගය සහ දිශාව ඉක්මනින් ගණනය කරනු ලබනවා. නමුත් කාන්තාවන්ගේ මොළයට වස්තුවේ වේගය සහ දිශාව ගණනය කර ගැනීමට පිරිමියෙකුට වඩා වැඩි කාලයක් ගතවනවා. එබැවින් පිළපැදවීම සලකන විට කාන්තාවන් සිටින්නේ පිරිමින්ට වඩා බොහෝ පසුපසිනුයි. එම නිසා ඔබේ සැමියා, පුතා, සහෝදරයා රියපදන විට ඔවුන්ට උපදෙස් සැපයීමෙන් වැළකීම කාන්තා ඔබ කළ යුතු වෙනවා. මන්දයත් ඔහු කරන්නේ කුමක්ද යන්න ගැන ඔහුට වඩා හොඳ අවබෝධයක් පවතිනවා.